සුබ දවසක් හැමෝටම TeRa Click YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් අද වීඩියෝ කතා කරන්න යන්නේ ගොඩක් දෙනෙක්ට වැදගත් වෙන මාතෘකාවක් ගැන. ඉතින් දැන්ට ඔයාලා හැමෝම mobile phone use කරන, ඒ වගේම memory card use කරනවා, ඒ වගේම computers use කරනවා. ඉතින් ඔයාලගේ මෙන්න මේ computers වල වැදගත් වෙන photos, වැදගත් වෙන videos, ඒ වගේම document file. ඉතින් මේ වගේ මේ දේවල් delete වෙන්න පුළුවන්. එහෙම නැත්නම් නැති වෙලා යන්න පුළුවන්. ඔයාලගේ නොදැනුවත්වම ඒවා delete වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කාගේ හරි වැරද්දක් හරි මොකක් හරි වෙලා ඔයාගේ පෙන් එක වෙන කෙනෙක් ළඟට ගියොත් හරි එයා ෆෝමැට් කරන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් එන්නේ වගේ අවස්ථාවක ඔයාට වැදගත් වෙන ෆොටෝස්, වීඩියෝස් එහෙම නැත්නම් ඔයාගේ ඔෆිස් එකේ ડોකියුමන්ට්ස් එහෙම නැත්නම් ඔයා Excel වල මොනවා හරි ඔයාගේ අවශ්‍යම data ටිකක් දාලා තියෙනවා. ගොඩක් වෙලාට ඒ වගේ දේවල් ඔයාගේ පෙන් එකේ හරි මෙමරි කාඩ් එකේ හරි ඔයාගේ ෆෝන් එකෙන් හරි ඔයාගේ මේ ඩෙස්ක්ටොප් කම්පියුටර් එකේ හරි ලැප් එකේ හරි මොකේම හරි ඔයා යූස් කරන ඩිවයිස් එක ඔයාගේ අවශ්‍යම ෆයිල් එකක් නැති වෙන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක කතා කරන්නේ ඔයාලගේ නැති වුණ ෆොටෝස් වගේ වීඩියෝස් හරි ඔයාලා ගාව තියෙන වැදගත් වෙන ડોකියුමන්ට්ස් නැති වුණොත් කොහොමද රිකවරි කරන්න කියලා. ඉතින් අද වීඩියෝ එක කතා කරනවා මෙන්න මේ වගේ දේවල් වලට ඔයාලට රෙකමන්ඩ් කරන්න පුළුවන්, හොඳට යූස් කරන්න පුළුවන් රිකවරි software ගැන. ඉතින් වීඩියෝ එක කලින් මතක් කරනවා TeRa Click YouTube channel එක මතකතුව subscribe කරන්න. පහරතු පාට subscribe කියලා බටන් එකක් තියෙනවා. ඒක එකපාරක් click කරන්න. ඊට අපි notification all කියලා bell icon එකක් තියෙනවා. ඒකත් මතකතුව click කරන්න. එතකොට මම මෙන්න මේ වගේ වැදගත් වීඩියෝ ඔයාලා ගාවට වීඩියෝ එකක් දැම්ම ගාම notification එක ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ඉතින් අපි වීඩියෝට ගිහින් බලමු කොහොමද ඔයාලගේ ඕනම පෙන් එකක හරි chip එකක හරි ඔයාලගේ නැති වුණ data photos videos හරි මොනවා හරි ෆයිල් එකක් නැවත අපි recovery කරගන්න කියලා. එහෙනම් ඉතින් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් ඔයාලට මෙන්න මේ Tenorshare 4DD කියන වෙබ්සයිට් එකේ link එක මම වීඩියෝ එකේ description box එකේ දාලා තියෙනවා. ඒ වගේම software එක ලේසියෙන් download කරගන්න පුළුවන්. links ඔක්කොම ඔයාලට description box එකේ වගේම පළවෙනි comment එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට Tenorshare website එකට එන්න පුළුවන්. ඉතින් මේ තියෙන ඉන්නේ website. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ website එකේ දැනට recovery any files type. ඒ කියන්නේ ඔයාලට වීඩියෝ එකක්, word file එකක්, excel file එකක්, ඉතින් ඒ වගේ ගොඩක් දේවල් මේකේ recovery කරගන්න පුළුවන්. ඒ වගේම recover data from any devices. ඒ කියන්නේ ඔයාගේ SD card එකක්, pen එකක්, ඒ වගේ ඕන එක recovery කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහට මෙන්න මේ විදිහට website එක බලා ගන්න පුළුවන්. ගොඩක් දෙනෙක්ට ඔයාලගේ නැති වුණ data, නැති වුණ photos, videos එහෙම අනිවාර්යයෙන්ම වැදගත් දෙයක් නම් කොහොම හරි recovery කරගන්න වෙනවා. ඉතින් ඒක නිසා මෙන්න මේ මම අද කියලා දෙන software එක ගොඩක්ම වැදගත් වෙයි. ඉතින් ඔයාලට මෙන්න මේ Tenorshare website එක පල්ලෙහාට ආවට පස්සේ මෙන්න මේ Tenorshare software එකෙන් මොනවද recovery කරන්න පුළුවන් කියලා වෙනම බලා ගන්න පුළුවන්. ඉතින් යට ගියට පස්සේ බලන්න recovery all lost data under different scenarios කියලා තියෙනවා. ඉතින් ඔයාලට ඕනෙම ෆයිල් එකක් recovery කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයාලට delete file recovery, formatted drive recovery, lost partition recovery, partition එකක් මාක් කරලා මේ වුණත් recovery කරන්න පුළුවන්. external device recovery. ඉතින් ඊළඟට තියෙනවා crash computer recovery. ඉතින් ඔයාලගේ Windows OS එක crash වෙලා මාක් කරනොත් ඒ වගේ දේකුත් recovery කරන්න පුළුවන් කියලා මෙතන තියෙනවා. ඒ වගේම raw file recovery. ඉතින් raw file උත් මේක recovery කරන්න පුළුවන් කියලා මෙන්න මේ Tenorshare website එක සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ website එකේ මෙන්න මේ download button එක click කරලා ඔයාලා ලේසියෙන්ම මෙන්න මේ Tenorshare 4DD software එක, data recovery software එක download කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මේ software එක open කරගන්න. ඉතින් ඊළඟට මේ වෙන විදිහට ඔයාලට මෙන්න මේ software එක install button එක click කරලා ලේසියෙන්ම ඔයාලට මේ විදිහට install කරගන්න පුළුවන්. හරිම ලේසි මේ software එක install කරගන්න. මෙන්න මේ විදිහට ඔයාලට මෙන්න මේ software එක download කරලා ලේසියෙන් install කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට software එක install වුණාට පස්සේ මෙන්න මේ Tenorshare 4DD කියන software එක install වුණාට පස්සේ ඔයාලට මෙතනින් start button එක දෙන්න පුළුවන්. ඉතින් start button එක මම click කරනවා. ඊළඟට මෙන්න මේ විදිහට pop up window එකක් ඇවිල්ලා පොඩි වෙලාවකින් ඔයාලට software එක open වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ software එක මේ අනිත් third party එක මේ නොමිලේ දෙන site වලට වඩා මෙන්න මේකේ මේ data ඔයාගේ නැති වුණ හැමදේම recovery කරගන්න පුළුවන්. ඉතින් මගෙත් photos වගේක් එහෙම මේ lost වෙලා මම මේකේ recovery කරගත්තා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට
ඔයාගේ රිකවරි කරන්න ඕනේ පාර්ටිෂන් ටික බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන USB drive එක. ඒ කියන්නේ මම අද රිකවරි කරලා පෙන්නා මගේ පෙන් එකේ ෆොටෝස් එකක වීඩියෝ එක ඩිලීට් කරලා ආයෙ රිකවරි කරන්න පුළුවන්ද කියලා. හරිද? ඒ වගේම මෙතන බලන්න recover from crash computer. ඒ වගේම photo repair. ඒ වගේම video repair. ඒ වගේ option ටිකක් තියෙනවා. ඉතින් ඔයාලට මම පෙන්නනවා මගේ පෙන් එක open කරලා. ඉතින් මගේ පෙන් එකේ මේ විදිහට ෆොටෝ එකකුයි වීඩියෝ එකකුයි තියෙනවා. ඉතින් මම මෙන්න මේ දෙක delete කරනවා. මම මේ දෙක දැන් delete කරනවා. මේක delete කරනවා. ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මේ Tenorshare software එක open කරගෙන ඔයාලගේ මේ තියෙන external drivers කියලා. ඉතින් මේ කියන්නේ pen drive එකක් හරි chip එකක් හරි ඔයාලට තියෙනවා මෙතනට add කරලා මේවා කරගන්න පුළුවන්. මෙන්න මෙතනින් තියෙනවා කියන්නේ මෙන්න මේ hard වල ඔයාගේ hard වල තියෙන partition ටික. ඉතින් hard එකේ තියෙන desktop එකේ හරි මොකේ හරි තියෙන partition එක file එකක් දීලා තියෙනවා ඔයාලට recovery කරන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ මගේ USB drive කියන select කරලා scan කරනවා. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ඔයාලට මොනවද ගන්න ඕනේ? audio file එකක්ද document එකක්ද වෙන other type. ඉතින් මම මෙතනින් photo video කියන විතරක් select කරලා මේ විදිහට මම delete කළ photo එක video එකෙන් delete කරේ නිසා මම photo එක video එක select කරලා මෙතනින් scan select file type කියන එක click කරනවා. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මගේ pen එක scan වෙනවා මෙන්න මේ විදිහට. හරිද? අපි බලමු අර මගේ මේ delete කරපු photo එකයි video එකයි මෙන්න මේ Tenorshare software එක හරහා Tenorshare recovery software එක හරහා මෙන්න මේ මට බලා ගන්න පුළුවන් වේවි කියලා delete වුණ photo එකයි video එකයි. ඉතින් ටික වෙලාවකදී ඔයාගේ pen එක scan වෙනවා. ඉතින් දැනටමත් මේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ ෆොටෝ දෙකක් තියෙනවා කියලා පෙන්නනවා. වගේ වීඩියෝ දෙකක් තියෙනවා කියලා පෙන්නනවා. ඉතින් මෙන්න මේ ෆොටෝස් වලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මේ විදිහේ මෙන්න මේ ෆොටෝ එක තමයි මම මේ ඩිලීට් කරේ. මෙන්න මේ ෆොටෝ එක තමයි මම ඩිලීට් කරේ. ඒ වගේම වීඩියෝස් වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් MP4 වීඩියෝස්. ඉතින් මෙන්න මේ MP4 වීඩියෝ තමයි මම ඩිලීට් කරන්න ඇත්තේ. ඉතින් අපි බලමු මෙන්න මේ ටික රිකවරි කරලා කොහොමද මෙයා වෙන්නේ කියලා. ඉතින් 100%ක් මේක රිකවරි වුණාට පස්සේ ඔයාලට මේ අදාළ දේවල් ටික ගන්න පුළුවන්. ඉතින් මම මේක මෙන්න මේ ටික ෆොටෝස් එකයි වීඩියෝ එක සිලෙක්ට් කරලා මෙන්න මේ recover button එක click කරනවා. recover button එක click කරලා ඉතින් මම මෙන්න මේක මෙතනින් අහනවා කොහෙටද දාන්න ඕනේ. ඉතින් මම මේක මගේ hard එකේ partition එකට දානවා. හරිද? ඔයාලට partition එක select කරලා folder එකක් හදනවා. folder එකක් හදමු. එහෙම නැත්නම් recover button එක click කරලා මෙන්න මේ විදිහට recover කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලට බලන්න පුළුවන් recover completed කියලා වැටෙනවා. ඊළඟට ඔයාලා අර recovery කරපු තැනට ගිහිල්ලා මෙතන view recovered කියන තැනට click කරලා ඔයාලට Tenorshare ෆයිල් එකක් හම්බේ ඔයාගේ ඔයාලා රිකවරි කරන්න දාපු තැන. ඉතින් මම G එකට තමයි රිකවරි කරේ. ඉතින් ඒ විදිහට බලන්න පුළුවන් 4DD කියලා software එකක් ඇවිල්ලා. ඉතින් ඒක ඇතුළට ගියාට පස්සේ all file කියන තැන බලා ගන්න පුළුවන්. මගේ photos මම delete කරපු photos ටික මේ තියෙන්නේ මගේ අතින් delete වුණ photo එක. ඉතින් මේ තියෙන්නේ මගේ අතින් delete වුණ photo එක. හරිද? මෙන්න මේක රිකවරි කරලා තියෙනවා. ඒ වගේම videos වලට ගියාට පස්සේ MP4 යටට ගියාට පස්සේ මෙන්න මේ විදිහට අර මම ඩිලීට් කරපු සින්දු මම මේක සින්දුවන්න තිබ්බේ ඩිලීට් වුණ වීඩියෝ එක රිකවර් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. වෙබ්සයිට් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙයාලගේ වෙබ්සයිට් එක සඳහන් කරලා තියෙනවා දැනට මෙන්න මේ වෙබ්සයිට් එක හරහා ඔයාලා රිකවරි කරන්න පුළුවන් දේවල් ගැන. ඉතින් මේ වෙබ්සයිට් එකේ මෙතනින් ඩවුන්ලෝඩ් කරගෙන ඔයාලට මෙන්න මේ වෙබ්සයිට් එකේ බලා ගන්න පුළුවන් රිකවරි කරන්න දේවල්. ඉතින් ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගෙන මේ තියෙන ෆොටෝස් වල මොන වගේ ෆෝමැට් වලින් මේ ගන්න ඕනේ පුළුවන්. ඒ වගේම ඔෆිස් ඩොකියුමන්ට්, ඊමේල් වගේ දේවල්, වීඩියෝස්, ඔඩියෝස්, other files ඒ වගේ ගන්න පුළුවන් ගොඩක් දේවල් ඔයාලට මෙන්න මේ software එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ වෙබ්සයිට් එකේ link එකත් මම වීඩියෝ description එකේ දාන්නම්. ඒ වගේම මෙන්න මේ software එක මිලදී ගන්නවා නම් 130ක මේ discount එකක් තියෙන coupon code එක මම description එකේ දානවා. ඔයාලට එන්නේ ඒක හරහා මෙන්න මේ buy now button එක click කරලා මෙන්න මේ software එක license එක මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මම කලින් කියලා දුන්න විදිහට මෙන්න මේ 4DD කියන software එක හරහා ඔයාලගේ ඕනම නැතුණ ෆයිල් එකක් photos එකක් හරි වීඩියෝ එකක් හරි ඔයාගේ document ෆයිල් එකක් හරි ඔයාගේ pen එකක හරි ඔයාගේ chip එකක හරි ඕනෙම ඔයාගේ වැදගත් වෙන ෆයිල් එකක් මෙන්න මේ software එක හරහා ඔයාලට recovery කරගන්න පුළුවන්. ඒ වගේම මම description එකේ 130ක coupon code එකක් දාලා තියෙනවා. ඒක use කරොත් ඔයාලට 130ක discount එකක් ගන්න පුළුවන් මෙන්න මේ software එක ඔයාලා buy කරලා use කරොත්. ඉතින් මම හිතනවා මෙන්න මේ වීඩියෝ වලට ගොඩක් වැදගත් වෙන්නේ නැති. ඉතින් ගොඩක් අයගේ මේ නැතුණ ෆොටෝස් එහෙම නැත්නම් ඔයාලගේ පෙන් එක ඔයාගේ නොදුනත්කම මේ ෆෝමැට් වෙලා ඔයාලගේ ඔෆිස් වල වැදගත් වෙන ෆයිල්ස් එහෙම නැත්නම් ඔයාගේ වැදගත් වෙන ෆොටෝස් එහෙම නැති වෙච්ච අය ගොඩක් දෙනෙක් ඇති. ඉතින් මෙන්න මේ වගේ අයට මෙන්න මේ අද කතා කරපු software එක
ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් මෙන්න මේ වීඩියෝ එක නොදන්නවන්න බලන්න ෂෙයා කරන්න. එතකොට මෙන්න මේ ඔයාගේ නොදන්න යාළුවන්ට මෙන්න මේ වීඩියෝ එක ගොඩක් වැදගත්. මොකද එයාලගේ ෆොටෝස් වීඩියෝස් ඩිලීට් වෙලා තියෙනවා. මෙන්න මේ මම අද කියලා දුන්න ක්‍රමය හරහා ඔයාගේ ඕනෑම ෆොටෝ එකක් වීඩියෝ එකක් රිකවරි කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේ මම ඉස්සරහට මොබයිල් ෆෝන් එකෙන් මේ වගේ ෆොටෝස් රිකවරි කරන්න ඇප් එකක් යූස් කරලා කරගන්න විදිය වෙන වීඩියෝ එකක් කරන්න. ඉතින් අද කතා කරේ මේ software එකක් හරහා කොහොමද delete වෙන ෆොටෝස් වීඩියෝස් රිකවරි කරගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ හොඳ නම් like එකක් දාන්න. ඒ වගේ මොන හරි ප්‍රශ්නයක් තියෙනවා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න TeRa Click YouTube channel එක මතකද subscribe කරන්න. එහෙනම් ඉතින් අපි මේ වගේ තවත් අලුත් ඉක්මනින්ම හැමෝටම සුබ දවසක්.